Welcome to Ipal channel. Unauthorized item. Remove වෙච්ච තවත් item එකක් unauthorized විදියට eBay එකේ මේ වගේ ඒවා list කරන්න යන්න එපා. මේ වගේ කෙනෙක් ගොඩක් තියෙනවා මේ වගේ ඒවා. ඉතින් ඒවා familiar කරගන්න ඒවා තමයි අවශ්‍ය වෙන්නේ උසාවි නියෝග වලට. නොයා එතනින් නවත්ව ගන්න. Awareness the key build up කරන එක description එක mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න මේ වගේ දේවල් තියෙනවා නම් බෙදා ගන්න එක ගැන බොහොම ස්තුතියි. බොහොම සතුටුයි. තව කෙනෙක් ගැන හිතන එක ඒක හරියටම බලාගෙන තව කෙනෙක්ට උදව් කරන එක ගොඩක්ම වටිනවා. ඒක තමයි we youth community එකක් විදියට. We have removed our listing because it didn't follow our Bureau unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ. කෙලින්ම අයින් කරනවා. Your listing was reported by Pettifer Fritier for violating their copyright. eBay verified right owner program එකට තමයි අයින් වෙලා තියෙන්නේ. මෙන්න මේක තියෙන්නේ මේ වගේ items කරන්න යන්න එපා. මේක lamp shade එකක් විදියට එතකොට ගේ තුර අලංකාර කරන home decor එකක් විදියට ඕන විදියකට ගන්න පුළුවන්. හැබැයි මෙතනින් කියනවා මේක unauthorized item එකක් කියලා බීරෝ යටතේ ඒගොල්ලෝ අයින් කරලා තින මේකේ ටයිටල් එක නැහැ දෙවලා. ඉතින් ඒක නිසා මට මොකද්ද කියලා හරියටම මේක කරගන්න බෑ. හැබැයි මේ image එක ගොඩක් familiar කරගත්තොත් හරිම ලේසි. ඉතින් කරගන්න. ඉතින් මේ home decor කරන කෙනෙක් නම් මේක print out එකක් කරන් අලව ගත්තත් ප්‍රශ්නයක් නැහැ. මොකද අමතක වෙන්න ඕන. ඉතින් home decor පැත්තට කරන කෙනෙක් නේ. ඉතින් මම chandeliers කරන කෙනෙක්. මම chandeliers විකුණනවා. ඉතින් මේ වගේ කරන්න ඇත්තට මට හම්බ වෙලා නැහැ. මීට වඩා වෙනස් ඒවා තියෙනවා. ඉතින් ඒවත් අපි අනිවාර්යයෙන්ම check කර යුතුයි. background check එකක් check කරන්න ඕන මොකද්ද මේ තියෙන්නේ කියලා. එතකොට ඔබ සේෆ්ලි කරන්න පුළුවන්. හැමදේම කියනවා වගේ මේ වගේ දෙයක් ආවම මෙයාව contact කරන්න email එකෙන් apologize කරන්න. එතකොට ඊටු step එකට යන එක නවත්ත ගන්න පුළුවන් උසාවි නිවලට යන එක. right add to list එකට දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. පරිස්සමෙන් sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට යන්න අපිට chance. And all the very best. Bring more to Sri Lanka. Happy selling.